වීඩියෝ ගේම්ස් ගහලා සල්ලි හොයන්නේ කොහොමද? ඉතින් අද අපි කතා කරන්නේ ඔන්න ඔය ගැන. ඉතින් ඔයා දන්නවා ඇති මේ වීඩියෝ ගේම්ස් කියන්නේ ඇත්තටම ලොකු පොඩි හැමෝම වගේ ගොඩක් ප්‍රිය කරන මාතෘකාවක් කියලා දෙනවද වෙනකොට. ඉතින් ඔයා කොහොමද මේ වීඩියෝ ගේම්ස් ගහලා එහෙම නැත්නම් මේ වීඩියෝ ගේම්ස් ප්ලේ කරලා ඔයා සැලකිය යුතු තරමේ මුදලක් උපයන්නේ? මේකට යන්න ඕන පාත් එක මොකද්ද? මේ ගේම්ස් ගහලා සල්ලි හොයන්න පුළුවන් ප්ලැට්ෆෝම්ස් මොනවද? මේ වගේ වැඩ කරන්නේ කොහොමද? ඒ වගේම තමයි ඔයා සැලකිලිමත් යුතු කරුණු මොනවද? මේකෙදි ඔයාට මොන වගේ මුදලක් උපයන්න පුළුවන්ද කියලා අද මේ වීඩියෝෙන් කතා කරමු. ඉතින් වීඩියෝ එක මුල ඉඳන් අගක් වෙනකම් බලන්න ඔයාට වටිනා කරුණු ඉන්ෆෝමේෂන්ස් ගොඩක් ඔයාට මේ වීඩියෝ එක තුලින් කලෙක්ට් කරගැනීම හැකියාව තියෙනවා. We teach, we guide, we support what you want. You just have to earn money from online. Join with us. Forward with confidence by seeing the future. eFuture Institute. ඒවා දන්න ඇති මේ වෙනකොට PUBG එහෙම නැත්නම් Free Fire ඊට පස්සේ Call of Duty Mobile එක ඊට පස්සේ Fortnite ඔය වගේ ගේම්ස් සෑහෙන්න අද වෙනකොට මිනිස්සු අතරේ ප්‍රචලිත වෙලා තියෙනවානේ. සමහර ළමයි ඉන්නවා, සමහර මිනිස්සු ඉන්නවා තමන්ගේ එදිනෙදා වැඩ වුණත් පැත්තකට දාලා දවසම අර ගේම්ස් ගහන්න පෙළඹිලා ඉන්නවා. හැබැයි එහෙම ගේම්ස් ගැහුවා කියලා අපිට වාසියක් තියෙනවද? අපිට යම්කිසි මුදලක් එකෙන් හම්බ වෙනවද? නෑ. සමහර විට ඔයා ගාව තියෙන මුදල් නැතිවීමක් එතන තියෙන්නේ. මොකද ඔයා ඒකට data දාන්න ඕන, ඊට පස්සේ ඔයාට top up කරන්න තව සල්ලි දාන්න ඕන. ඔය වගේ දේවල් නිසා ගේම්ස් හදන කම්පැනිස් හොඳට හොයනවා. ඔයාලා සල්ලි නැති කරගන්නවා. ඉතින් ඔයාලට ඇයි බැරි මේ ගේම්ස් ගහන එක සල්ලි හොයන ක්‍රමයක් බවට පත් කරගන්න? ඔයා ගේම්ස් ගහන එක ආසාවෙන් කරනවා නම් ඔයාට ඒක දිගටම කරන්නත් පුළුවන් නේ. ඉතින් ඒ දිගටම කිරීම වගේ ඔයාට මුදල් උපයන්න පුළුවන් නම් ඒක හොඳ අවස්ථාවක් නේ. ඉතින් ඔන්න ඔය අවස්ථාව අඳුර ගන්න ඕනේ. ඉතින් ඕකට හරිම ලේසි පාත් ටිකක් තියෙනවා. ඕකට හරිම ලේසි පියවරයන් ටිකක් තියෙන්නේ. ඒ කියන්නේ කොහොමද ඔයා මේ ගේම්ස් ගහලා සල්ලි හොයන්නේ? මුදල් උපයන්නේ. ඔන්ලයින් හරහාම කොහොමද මුදල් උපයන්නේ? ඉතින් පියවරෙන් පියවර අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. පළවෙනි පියවර වෙන්නේ ඔයා ඉස්සෙල්ලාම මේ ගේම්ස් ගහද්දි ඔයා මේක ස්ට්‍රීම් කරන්න ඕනේ. ඉතින් ඒ ස්ට්‍රීම් කරලා මේක සල්ලි හොයන්න යන්නේ දැන්. ඉතින් ඒ ස්ට්‍රීමින් වලට ඔයා ප්ලැට්ෆෝම් එකක් තෝරගන්න ඕනේ. ඉතින් ප්ලැට්ෆෝම්ස් කියලා තමයි Twitch තියෙනවා, ඊට පස්සේ YouTube තියෙනවා, Facebook තියෙනවා. ඉතින් ඔය වගේ මම ওই තුනක් සඳහන් කරේ ප්‍රසිද්ධම තුන. ඉතින් ඔයාට ඔය තුනෙන් එකක් හරි ඔය තුනම හරි පාවිච්චි කරන්න පුළුවන්. ඔයාගේ ඉලක්කගත ඔඩියන්ස් එක සහ ඔයාගේ ඉලක්කයන් මොනවද? ඔයාට සපුර ගන්න ඕන මොනවද කියලා. ඒ කියන්නේ ඔයාගේ ඉලක්ක වලට යන්න පුළුවන් ප්ලැට්ෆෝම් එකක් ඔයා මේ තුනදී තෝරගන්න ඕනේ. ඒ කියන්නේ සමහර විට Twitch එකේ තියෙන ෆැසිලිටිස් Facebook එකේ නැහැ, Facebook එකේ තියෙන ෆැසිලිටිස් Twitch නැහැ, YouTube නැහැ. ඔන්න ඔය වගේ ප්‍රශ්න තියෙනවා. ඉතින් ඔයා ඉස්සෙල්ලා රිසර්ච් එකක් කරලා ඔයාගේ රික්වයර්මන්ට් එක මොකද්ද? ඔයාගේ ටාගට් එක මොකද්ද කියලා අඳුරගෙන ඊට පස්සේ ඔයාට කැමති ප්ලැට්ෆෝම් එකක් තෝරා ගැනීම හැකියාව තියෙනවා. ඊට පස්සේ දෙවෙනි පියවර තමයි ඔයාට සුදුසු ක්‍රීඩා උපකරණ තෝරගන්න ඕනේ. කියන්නේ මේ ගේම්ස් ඉක්විප්මන්ට්. එහෙම නැත්නම් ඔයාට දැන් මේ වැඩේ ස්ට්‍රීම් කරන්න අනිවාර්යෙන් පොඩ්ඩක් ඔයාට හයි එන්ඩ් PC එකක් ඕන වෙනවා. ඒ කියන්නේ ඒකට සාමාන්‍යයෙන් ඔයාට ලෝ බජට් උනත් හදාගන්න පුළුවන්. ඒ වුණාට ඔයාට මේ වැඩේට අනිවාර්යෙන් සාමාන්‍යයෙන් RAM එක, processor එක, VGA card එක ওই වගේ දේවල් යම් තාක් දුරට හොඳ ලෙවල් එකක තියෙන මැෂින් එකක් ඕන වෙනවා. ඒ වගේම තමයි ඔයාට මේක වීඩියෝ කරනවා නම් ඔයා වගේ ෆේස් එක වීඩියෝ කරනවා නම් ඒකට කැමරාවක් හරි ෆෝන් එකක් හරි අවශ්‍ය වෙනවා. ඒ වගේම තමයි ඔයාට හොඳ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. ඉතින් ඔය වගේ ඔයාට මේ ස්ට්‍රීමින් වැඩේ කරන්න, ඔයාට මේ ගේම්ස් ගහලා සල්ලි හොයන වැඩේ කරන්න ඔයාට යම්කිසි විදිහේ ඒ කියන්නේ පොඩි ඉන්වෙස්ට්මන්ට් එකක් දරන්න වෙයි. සමහරට ඔයා ගාව හයි එන්ඩ් PC එකක් තියෙනවා නම් ඔයා දැනටමත් ඒ වගේ ගේම්ස් ප්ලේ කරනවා නම් ඔයාට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාට තියෙන අර අවශ්‍ය ඉක්විප්මන්ට් එක සපේ ගන්න. ඉතින් ඉස්සරලාම පටන් ගන්න කෙනෙක් නම් ඉතින් ලොකුවට මයික් දාගෙන ලොකුවට මේ කැමරාස් හයි කරගෙන කරන්න ඕනේ නැහැ. ඔයා අතේ තියෙන දේවල්, ඔයාගේ ෆෝන් එකක් තියෙනවා නම් ෆෝන් එකෙන් ඔයා වීඩියෝ එක රෙකෝඩ් එක ගන්න. ඒ ගැනීම සම්පූර්ණ ප්‍රමාණවත්. ඊට පස්සේ ඔයාව දිගින් දිගටම කරගෙන යනකොට ඔයාට මේකේ කන්ෆිඩන්ස් ඇති වෙනවනේ රයිට් මට මේක කරන්න පුළුවන් කියලා. ඊට පස්සේ ඔයාට තව ලොකු ඉක්විප්මන්ට් වලට යන්න අවස්ථාව තියෙනවා. ඊට පස්සේ තමයි තුන්වෙනි ස්ටෙප් එක එන්නේ ඔයා අනිවාර්යෙන් මේකට ෂෙඩියුල් එකක් හදාගන්න ඕනේ. ඒ කියන්නේ ඔයා ස්ට්‍රීම් කරන්න වෙලාවක් හදාගන්න ඕනේ. මොකද ඒක මගින් තමයි ඔයාට හැකි වෙන්නේ. ඒ කියන්නේ ඔයා නිවැරදි වෙලාවකට ඔයා ඔඩියන්ස් එකට කියනවා නම් මම මේ වෙලාවට මේ ස්ට්‍රීම් එක කරනවා කියලා ඔයාට එතනදී ශක්තිමත් ඔඩියන්ස් එකක්, ඔයාට ශක්තිමත් ෆෑන් බේස් එකක් ඔයාට එතන හදාගන්න පුළුවන්. එහෙම නැතුව ඔයා කියන්නේ එක වෙලාවක ඔයා යන්නේ ස්ට්‍රීම් එක වෙන වෙලාවක නම් ඔයාට හොඳ ඔඩියන්ස් එකක් එතනදී හදාගන්න වෙන්නේ. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම ඔයාගේ මේ ස්ට්‍රීමින් කරන වෙලාවල් ටික අනිවාර්යෙන් ඔයා ෂෙඩියුල් කරගන්න ඕනේ. ඉතින් ඒ ටික ඔයා කලින් කාලසටහනක් විදිහට හදාගෙන ඔයා නිශ්චිත දවසේ මෙන්න මේ ආකාරයෙන් මම ස්ට්‍රීම් එක කරනවා මෙන්න මේ ගේම් එක. ඉතින් ඔයාලා සම්බන්ධ වෙන්න කියලා ඔයාලට පුළුවන් සෝෂල් මීඩියා හරහා ඒක ෂෙයා කරලා ඒ වැට්ටික් කරගන්න. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම මේ ෂෙඩියුල් කියන එක අනිවාර්යෙන් මෙතනදී වැදගත් පියවරක් වෙනවා. ඉතින් ඊට පස්සේ තමයි ඔයාගේ ගේම් නිච් එක තෝරගන්න ඕනේ. ඒ කියන්නේ ඔයා මොන වගේ ගේම්ස්ද ප්ලේ කරන්න, ඔයා මොන වගේ විදිහටද මේක ස්ට්‍රීම් කරන්නේ. ඔන්න ඔය වගේ දෙයක් ඔයා තෝරගන්න ඕනේ. ඒ කියන්නේ ඔයා සමහර විට මේ ඕපන් වර්ල්ඩ් ගේම් එකක්, ඒ කියන්නේ GTA, ඊට පස්සේ Far Cry, ඊට පස්සේ තව ගත්තොත් එහෙම Just Cause ඔන්න ඔය වගේ ගේම් එකක් ඔයා තෝරගන්නවා නම් ඉතින් ඔයාට පුළුවන් ඔය ගේම්ස් ඇතුළේ ඔයාට විවිධ දේවල් කරන්න පුළුවන්. දැන් GTA වගේ ගත්තොත් එහෙම ඔයාට එතන
ඒ ගේම් කන්ටෙන්ට් හැදීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ ස්ටෝරියක් හදන්න වගේ. දැන් GTA එක වගේ අපිට ඕනනම් පුළුවන් ඒ ගේම් එක ප්ලේ කරද්දී අපිට තව ටීම් එකක් එකතු කරලා ඒක ස්ටෝරි එකක් වගේ හදන්න පුළුවන්. ඒ කියන්නේ කන්ටෙන්ට් ක්‍රියේෂන් එකක් ඒක තුල කරන්න පුළුවන්. ඉතින් ඒක ඇවිල්ලා අර ගේම් ස්ට්‍රීමින් වලටදී පොඩක් එහා ගියපු දෙයක්. ඒ කියන්නේ කන්ටෙන්ට් ක්‍රියේෂන් කියන්නේ ඒක තුල වෙනම නිර්මාණාත්මක ශෛලී හැකියාවක් ඕන වෙනවා. තමන්ගේ ක්‍රියේටිවිටි පාවිච්චි කරනවා එකට. එහෙම නැත්නම් ඔයාලට කැමති ගේම් එකක් ඔයාලට ස්ට්‍රීම් කරන්න පුළුවන්. ඒ වගේ ඔයා කැමති ඉස්සලා එක ගේම් එකක් තෝරගන්න නැත්නම් ගේම් දෙකක් තෝරගන්න. ගේම් එක තෝරගෙන ඊට අදාළ ඔයාගේ රෙකෝඩින් එක කරන්න. ඒ වීඩියෝ ගේම් එක ඉතින් ඔයාලට ගැලපෙනවද නැද්ද? ඔයාලට ප්ලේ කරන්න පුළුවන්ද? පොඩ්ඩක් බලන්න. මොකද ඔයා හොඳ පර්ෆෝමන්ස් දුන්නොත් ඔයා සාමාන්‍යයෙන් මිනිස්සු ඇට්‍රැක්ට් වෙන විදිහේ පර්ෆෝමන්ස් එකක් ඔයාගේ ගේම් එක තුලින් ඔයා මිනිස්සුන්ට ලබා දුන්නොත්, ඒ ස්ට්‍රීම් එක තුලින් ලබා දුන්නොත් ඔයාට හොඳ ඕඩියන්ස් එකක් ඔයා වටේ හදා ගැනීම හැකියාවක් තියෙනවා. රයිට්. ඊට පස්සේ තමයි ඔයාගේ මේ නාලිකාව. ඒ කියන්නේ ඔයාගේ ප්ලැට්ෆෝම් එක, ඔයාගේ හදලා තියෙන channel එක ඔයා මේක තුලදී ප්‍රොමෝට් කර ගැනීමක් කරන්න ඕන. මොකද අනිවාර්යයෙන්ම ඔයාව කවුරුත් මිනිස්සු දන්නේ නැත්නම් ඔයාගේ ස්ට්‍රීම් එක බලන්න එන්නේ නැහැ. මොකද ලංකාවේ වගේම පිටරටත් හොඳ ඕඩියන්ස් එකක් තියෙනවා මේ ගේම් ස්ට්‍රීමින් බලන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ විවිධ සෝෂල් මීඩියා ගණනාවක් තියෙනවා. Facebook, Twitter, ඊට පස්සේ ඇවිල්ලා Instagram, TikTok, Snapchat ඔය වගේ හැම දෙයකම accounts හදාගන්න. ඒ හදාගෙන ඔයාගේ මේ ගේම් ස්ට්‍රීමින් වල පොඩි කොටස් ඔයාලට පුළුවන් මේ හැම සෝෂල් මීඩියා එකකම share කරන්න. ඉතින් share කරලා ඒ වගේම groups තියෙනවා මේ ගේම් ස්ට්‍රීමින් වලටම අදාළම groups තියෙනවා. ඔය වගේ share කරන්න පුළුවන්. ඒ share කරලා ඉවරලා ඔයාලට තවත් මේකට අදාළ audience එකක් වට හොයාගන්න පුළුවන්. ඔයා unique නම් ඔයා ගේම්ස් ගහන්නේ වෙනම විදිහකට නම්. දැන් ඔයා සශී නිසාදී ගන්න උදාහරණයකට එයා ගහන්නේ එයාගේම වෙනම ක්‍රමයකට එයාගේ ගේම්ස් ප්ලේ කරන්නේ. හරි. ඒ නිසා එයාට වෙනම audience එකක් හැදෙනවා. හරිද? ඊට පස්සේ ලයන් කොල්ල ගත්තොත් එයාත් වෙනම එයාගේම විදිහකට එයා ගහන්නේ. ඊට පස්සේ මනියත් එයාටම වෙනම යුනික් ක්‍රමයක් හදාගෙන දෙනවා. ඒ විදිහට තමයි යන්නේ. ඉතින් ඔයත් පුළුවන් නම් ඔයා යුනික් ක්‍රමයක් හදාගන්න. යුනික් ක්‍රමයක් මතින් ඔයා ගියොත් ඔයාට මේක තුලින් ගොඩේම හැකියාව බොහෝ වැඩි. ඒ කියන්නේ ඔයාට ඉක්මනින්ම වෛරල් යන්න, ට්‍රෙන්ඩින් යන්න වගේ හැකියාවක් තියෙනවා. ඉතින් එහෙම වුණා කියන්නේ ඔයාට සෑහෙන. ඔයා එකපාරක් වෛරල් ගියා නම් ඔයාට එතනින් එහාට ආයේ වෛරල් යන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයා එකපාරක් වෛරල් ගියා කියන්නේ ඔයාට ඕන තරම් ඔපචුනිටිස් ඔයාගේ මේ ෆීල්ඩ් එක තුලින් ඔයාට හම්බ වෙනවා. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයාගේ channel එක මෙතනදී ප්‍රොමෝට් කර ගැනීම අනිවාර්ය වෙනවා. ඊට පස්සේ තමයි ඔයාගේ ස්ට්‍රීම් එකෙන් දැන් සල්ලි හොයන්න ඕනේ. ඒ කියන්නේ මේක තමයි වැදගත්ම දේ. ඔයාට යම්කිසි බේස් එකක් ඔයාගේ ගේම් ස්ට්‍රීමින් බලන්න පිරිසක් ඔයාවට එකතු වුණාට පස්සේ ඔයාට පුළුවන් ස්පොන්සර්ඩ් ඇඩ්. ඊට පස්සේ ඔයාට පුළුවන් ඇෆිලියේට් මාකටිං කරන්න. හරිද? ඔය වගේ ක්‍රම වලින් ඒ කියන්නේ ඔයාට වෙනම YouTube එක කරනවා, YouTube එකෙන් වෙනම ගාණක් හොයාගන්න පුළුවන්. Facebook එක කරනවා, ඔයාට Facebook stars වගේ අරගෙන ඔයාට ඒක කන්වර්ට් කරගන්න පුළුවන් සල්ලි වලට. ඉතින් ඔය වගේ ක්‍රම ඔයාට රාශියක් මේ තුලදී තියෙනවා. ඉතින් ඒ තුලින් ප්‍රධානම දේවල් තමයි ඔයාට පුළුවන් මේ ස්පොන්සර්ඩ් ඇඩ්. ඒ කියන්නේ ඔයාට පුළුවන් ඔයාගේ මේ ගැලපෙන දේවල් තියෙන. දැන් ඔයා කරන්නේ සාමාන්‍යයෙන් ගේම්ස් ගහන එක නම් ඔයාට පුළුවන් කම්පියුටර් අයිටම්ස් වගේ දේවල් කරන කම්පැනිත් එක කතා කරලා ස්පොන්සර්ෂිප් එක කරගෙන ඇඩ් ප්ලේ කරන්න පුළුවන්. ඒ ඇඩ් ප්ලේ කරලා ඔයාට පුළුවන් ඒ තුලින් ඉන්කම් එකක් හදාගන්න. ඔයාට පුළුවන් මොකක් හරි ෂොප් එකක් කතා කරගෙන එයාලගේ තියෙන මේ ගේමින් ඉක්විප්මන්ට් වගේ දේවල් මම විකුණලා දෙන්නම්. මට මේකෙන් කමිෂන් එකක් දෙන්න වගේ ඇෆිලියේට් ප්‍රෝග්‍රෑම් එකක් වයි හදාගෙන ඒ තුලින් වට මුදල් උපයන්නත් පුළුවන්. එහෙම නැත්නම් Facebook ගත්තොත් Facebook එකේ ස්ටාර්ස් වලින්, ඒ කියන්නේ ඒක ඩොනේටින් වලින් සල්ලි හොයන්න පුළුවන්. ඊට පස්සේ YouTube එකෙන් වෙනම වට සල්ලි හොයන්න පුළුවන්. වගේ ක්‍රම රාශියක් තියෙනවා. ඉතින් වට රිසර්ච් එකක් කරලා බලන්න පුළුවන්. වට මොන ක්‍රම වලින්ද මේ ගේම් ස්ට්‍රීමින් කරලා සල්ලි හොයන්න පුළුවන් කියලා. ඉතින් මම ප්‍රධාන ක්‍රම ටික තමයි මම අර කිව්වේ. ඉතින් මේ දේවල් අනිවාර්යෙන් try කරන්න. මේ දේවල් කරන එක එච්චර අමාරු දෙයක් නෙමෙයි. මොකද ඔයාගේ කන්සිස්ටන්සි එකත් එක්ක ඔයා මේ ගේම් ස්ට්‍රීමින් වැඩේ ආසාවෙන් දිගටම කරොත් ඔයාට මේ තුලින් ඉක්මනින්ම ගොඩ එන්න පුළුවන්. මොකද ගේම් ස්ට්‍රීමින් කියන දේ සෑහෙන ලොකු ටොපික් එකක්, සෑහෙන ට්‍රෙන්ඩින් ටොපික් එකක්. ඕන තරම් viewers-ලා ඉන්නවා. ඒක නිසා හරියට මාකට් කරලා හරියට මොනටයිසේෂන් ක්‍රමයක් වා මේක තුල හදාගත්තොත් ඔයාට මේකෙන් සැලකිය යුතු තරම් මුදලක් නෙවෙයි, ඔයාට ඕනටත් වැඩි මුදලක් මේ තුලින් හෙවීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ ස්ටෙප් එකත් අතිශයින්ම වැදගත්. ඉතින් ඔයාගේ ඔඩියන්ස් එකත් එක්ක අනිවාර්යෙන් එන්ගේජ් වෙන්න ඕනේ. ඒ කියන්නේ යාළගෙන් ප්‍රශ්න අහන්න, ඔයාගේ වැඩසටහනේ මොනවද ඇඩ් වෙන්න ඕන දේවල් කියලා අහන්න. ඊට පස්සේ ගේම් එක ගහද්දී අද මම ගේම් එක ගහන ගමන් කතා කරන්න ඕන මොනවද කියලා අහන්න. ඊට පස්සේ යාළුවාලට මැසේජ් කරා. මේ මැසේජ් වලට අනිවාර්යෙන් රිප්ලයි කරන්න මතක තියාගන්න. ඒ සමහර අහන ප්‍රශ්න වලට වීඩියෝ වලින්ම උත්තර දෙන්න. ඔන්න ඔය වගේ පොඩි ක්‍රම ටිකක් පාවිච්චි කරලා ඔයාගේ බේස් එක, ඔයාගේ ඔඩියන්ස් එක පොඩ්ඩක් තෘප්තිමත් කරන්න. ඒ කියන්නේ ඔයාගේ ඔඩියන්ස් එක සැටිස්ෆයි නම් ඔයාට තව ඔඩියන්ස් එක නිකම්ම ගලන් එනවා. මොකද කටවචනෙන් මෙයාගේ ගේම්ස් මරු, මෙයා ප්ලේ කරන මරු, ඔය වගේ දේවල් නිසා සමහර විට සෝෂල් මීඩියා තුලින් විතරක් නෙවෙයි ඔයාට අවට පරිසරය. ඒ කියන්නේ ඔයා එදිනෙදා ජීවිතේ වැඩ කරන අවස්ථාවලදී උනත් ඔයාට ඔයාගේ මාකටිං එක කරගන්න පුළුවන් අර වගේ හොඳ ෆෑන් බේස් එකක්, ඔයා වටේ හොඳ ඔඩියන්ස් එකක් ගොඩනගා ගත්තොත්. ඒක නිසා අනිවාර්යෙන් ඔයාගේ ඔඩියන්ස් එකත් එක්ක එන්ගේජ් වෙන වැඩේ නම් අමතක කරන්න එපා. අනිවාර්යෙන් ඔඩියන්ස් එකත් එක්ක පුළුවන් තරම් එන්ගේජ් වෙන්න බලන්න. ඒ කට්ටියගේ ප්‍රශ්න වලට උත්තර දෙන්න, මැසේජ් වලට රිප්ලයි කරන්න. ඒ කට්ටියට හැකියතාක් විදිහට උදව් කරන්න. එහෙම කරොත් ඔයාට ඔයාගේ ඔඩියන්ස් එක තව තවත් ශක්තිමත් කර ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේ ශක්තිමත් කර ගැනීම මගින් ඔයාට ඉන්න viewers ලා වැඩි කරගෙන ඔයාට අවශ්‍ය ඉන්කම් එකට වට යෑමේ හැකියාව
තියෙනවා. ඉතින් අද අපි ගේම්ස් ගහලා එහෙම නැත්නම් ගේම්ස් ප්ලේ කරලා සල්ලි හොයන්න ඕන විදිහ ගැන පියවරෙන් පියවර ඔයාව දැනුවත් කරා. ඉතින් අනිවාර්යෙන් ඔයා මේකෙන් හොඳ ඉන්ෆෝමේෂන්ස් ටිකක් කලෙක්ට් කරගන්න. ඉතින් ඔයත් අනිවාර්යෙන් ගේම්ස් වල කැමති කෙනෙක් නම් නිකන් ඔහේ ගේම්ස් ගා ඉන්න කෙනෙක් නම් මේ ක්‍රම ටික try කරන්න. අද ඔයා පියවරෙන් පියවර ඉගෙන ගත්තා කොහොමද මේ ගේම් ස්ට්‍රීමින් කරලා සල්ලි හොයන්නේ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේ තව මේ වගේම ඉන්ටරෙස්ටිං ටොපික් එකක් ගැන කතා කරමු. මේ කොහොමද ඔන්ලයින් හරහා සල්ලි හොයන ක්‍රමයක් ගැන තව කතා කරමු. ඉතින් channel එකට අලුත් කෙනෙක් නම් මේ channel එක subscribe කරන්න. ඔයාලට තව මේ වගේ e-money content වගේම අලුත් business ideas, marketing and sales tips වගේ දේවල් දැනගන්න පුළුවන්. ඔය වගේ ලොකු දැනුම් පරාසයක් වань මේ තුنين ලබා ගන්න පුළුවන්. එවනම් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් like කරන්න. මේ වීඩියෝ එක තව කෙනෙක්ට හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් share කරන්නත් අමතක කරන්න එපා. ඊළඟට ඕන වීඩියෝ එක මොකක්ද කියලා ඔයාලට පල්ලෙහෙන් අදහස් දක්වන්න පුළුවන්. game streaming කරන platform එකක් ගැන වැඩි විස්තර අවශ්‍ය නම් ඒත් පල්ලෙහෙන් comment එකක් දාන්න අපි ඒ ගැනත් වීඩියෝ එකක් කරමු. එහෙනම් හැමෝටම good luck. ජය වේවා. We teach. We guide. We support what you want. You just have to earn money from online. Join with us. Forward with confidence by seeing the future. eFuture Institute.